හෙලෝ හෙලෝ කොහොමද? අද ගෙනත් තියෙන්නේ අලුත් මලුත් වීඩියෝ එකක්. අද ගෙනත් තියෙන්නේ GTA 5. අද කරන්න යන්නේ මොකක්ද දන්නවද? දන්නවනම් පුළුවන් නම් කියන්න බලන්න. අද කරන්න යන්නේ පොලිසිය උස්සගන්න. පොලිසිය උස්සගෙන ඉල්ලන් කන්න. ඔව් බලමු පොලිසිය ගොඩාක් මරමු නේද? මරමු තමයි ඉතින්. නේද කියන්න ඕනේ නෑ නේ. අපේ වාහනේ තිබ්බනේ. ඔක අපේ ගරාජ් එකේ තිබ්බ මං එදා අරගත්තේ මං වීඩියෝ එකක් තාම දැම්මේ නැද්ද? මං චැලෙන්ජ් එකක් කරනවා. මං කොයි වෙලේ හරි මැරුණොත් මම Forza Horizon 5 ගේනවා. ඔව් Forza Horizon 5 ගේනවා. ඒ පොඩ්ඩක් දන්නේ නැද්ද මිනිස්සුන්ට මට ඩ්‍රයිවිං නෑ පුළුවන්. එහෙම කියන්න බෑ. නෑ මං දස්සයා මං දස්සයා ඉන්න පුළුවන් දස්සයා වෙන්න. දස්සයා කියන්නේ දස්සයා දස්සයා අපි වෙඩි තියලා කොහොමද කතා මං දැන් බලන්න. දස්සයා පස්සේ තියාගමු. ඉලක්කය ගන්න තියන්න. හරි සුපිරි. යකෝ. පොලිසිය නෑ නේ බං. දමංකෝ බලන්න ඉස්සෙල්ලා. ඌ ඌ නෑ මේක නම් සුපිරියක් දෙයි වගේ. හරිනේ පොලිසිය ආවා. ඒ අර කෝල් කරන්න බං පොලිසියට. මට තේරෙන්නේ කෝල් කරලා වගේ. නැත්තම් අඩෝ. ඔව් ඔව් කෝල් කරලා නෑ කෝල් කර ඒ මන් දන්නේ නෑ ඔය හරි ඒ විදිහට අනේ මන් දැන් මං දැන් කෝල් කරනවා ඉතින් නැත්තම් වැටලා බෑ. What the fuck? ඊ නූලෙන් බේරුණේ ඈ. යා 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 යා. දැක්කද මගේ ඔය බ්‍රේක් ඔය දුම බලන්න ඕනේ ස්මෝක් එක බලන්න මං බ්‍රේක් එක ගත්තා ඈ. ගත්තා සුපිරි ඔළ පාට දුම. නෑ ඕක නෙවෙයි මං හදපු වාහනේ. ආය තිබ්බා ඒක මගේ මං දන්නේ නෑ කොහෙන්ද. ආ ඕ ඉවරයි. ඒ පොලිසිය යමන් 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 මගුලක් කරන්නේ. නෑ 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 දැන් කරන්න වැඩ. ඉතින් නතර කළා මුන් ටික රෙඩි තියමු. දැන් තොක් කොල්ල. Yeah, bro. මේ වාහනේ සුපිරි. ඔන්න ඒ වාහනේ පොලිස් වාහනයක් අරගෙන යනවා. කැම්මකෝ පොලිස් වාහනේ ආ. 58 නේ තියෙන්නේ 58. යෝ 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 පොඩ්ඩක් පොඩ්ඩක් පොඩ්ඩක්. ඒ යමු. යුපි. ආහා. බෑපන් බෑපන් ඔය බහින්න යන බං. අයියෝ බහින්න බෑ බං මෙහෙම එළවන් යමු. කොහොම හරි එළවමු බං එළවමු. ඒ ගිනි ගන්න එක. ඉස්සර ගේම් ගැන Rockstar GTA 5 වල ඉස්සර වාහනේ පෙරළුණාම ගිනි ගන්නවා. G අර Vice City වගේ වල ගිනි ගන්නවා පෙරළුණාම. මං දැන් පොඩ එකෙක් එනවා. පොලිසිය වැඩි කරගන්න. ආ පොලිසිය ඉන්නේ දැන්. ආ තවත් දෙයක්. මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරගන්න මේ වගේ අලුත් වීඩියෝ එනවා. ඒක කිව්ව වැරදි නේ. ඒ ෂිට්. යමන් යමන්. ඊ අර අඩෝ. බැහි යන්නේ යක්ෂයා. හරි. මම මොඩෝ ඉස්සෙල්ලා වගේ වැඩක් කරගත්තා. නෑ නෑ අඩෝ. සෑ සෑ. අනේ අවුලක් නෑ. මගේ කීබෝඩ් එක කරන්නේ නෑ. ඒ ඒ ටික්. පොඩ්ඩක්. Shit. Fuck මල්ලි. අඩෝ what the fuck මල්ලි. ඒ ඒක දිනෙත් සිග්මා not Sigma අයියෝ ලස්සන. ආ උඹලට උඹලට ඒ අයියෝ පල පලකෝ. ආ මේක 70. අනේ උඹලගේ කියන වලට අපි දැන් වැටි. අපි වෙට්ටු වලට වෙට්ටු වෙන්නේ වෙට්ටු වලට. අඩෝ what the fuck බං. ඒ අඩෝ. ඒ එතන නන් අතන මේක දිහා මං පල්ලෙහා බං. ඒ වාහන ඉවරයි. ඒ. පොලිසියෙන් අත කරනවා. අඩෝ. ඒ බං මොනාද බං මේ? අඩෝ මුන් ඊසි බං GTA 5 වල අඩෝ. කට හින්දා දුන්නු බං. අර කට හින්දා මාළු වෙන මොකද සීන් එකක් ඉන්නේ බං. යමන් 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 අඩෝ අඩෝ මේ පිටිපස්සේ මේ මල්ලි. පිටිපස්සෙන් ඇවිල්ලා ගේම ගහන්න ඉන්න එපා. පිටිපස්සෙන් ඇවිල්ලා මේ එක එක රෙද්දවල් කරන්න ඉන්න එපා. ඉස්සරහින් වරෙන් බං. මගුල් නටන්න නැතුව මෙතන. රෙද්ද. අඩෝ හයිවේ නෑ බං, හයිවේ එක නෙවෙයි බං, මේ යන්නේ මුදු බං හයිවේ එකට යන්නේ. ඒ අපේ ලංකාවේ හයිවේ වල මේ සල්ලි ගන්න මුන්ගේ ගන්න නැද්ද බං? නෑ නේ ගන්න ඕනේ බං. ආ ඉවරයි. කමක් නෑ හයිවේ අපි මේ යන්නේ අපි සුපිරි නේ බං අපි අඩෝ. අඩෝ බඩු. ආ අඩෝ මරු බං. මේ ටොප් ස්පීඩ් බලා ගන්න තියෙන්නේ මේ. පොලිස් ආවා ඉස්සරහ නෑ මේ නෑ. What the fuck මල්? ඉස්සරහ අඩෝ අඩෝ බලන්න බෑ බං. හරිනේ. චෝ අර පැත්තෙන් ආවනේ බං. ඒ පල පල පල. Yeah bro. පොඩ්ඩක් ඉඳන්. ඒ පොඩ්ඩක් ඉඳන් පොඩ්ඩක් ඉඳන්. මේ fuck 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 bro. යමන් යමන් ඒ බං. මොනවද මේ වෙන්නේ? ඒ මට අඩ. ඒ පොලිස් වාහනේ අප්ඩේට් කළා අත සුපිරි නේ බං. පොලිස් වාහනේට ස්පොයිලර් එකක් දාලා ඒක ලස්සන හදන්න ඒවා ඇති නේ ඒවා එහෙම හදන්න පුළුවන් වෙන්නේ. අර මේක නෙවෙයි අනිත් එක ගන්න ඕන බා. අර මස්ටැන්ග් එකක් නෑ අමුතු එකක් තියෙන. අඩෝ. යෝ බ්‍රෝ. ඒ පොඩ්ඩක් ඉඳන්. අඩෝ මට ඒ පොලිසිය එනවා අඩෝ. ආ අපි නතර කරන්නේ නෑ මල්ලි. යකෝ උඹලා අපි උඹලා ඒක දන්නේ නැද්ද මං ඔයාලා එවන්නේ. මේ අඩෝ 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 සුපිරි නේ බයි ජම්ප් එක. ආ ෆ්‍රෙන්ඩ්ස් තව ගේම් එකක් තියෙනවා සුපිරි. මොකද්ද ගේම් එක යන්නේ? The Tale මොකක් හරි ඔයාලා දන්න ප්‍රසිද්ධ ගේම් කෙනෙකුත් ඒක ගහලා තිබ්බා මට මතක නෑ ගේම්. ඒ කියන්නේ මතක නෑ බං. මං මෙතනින් බැහැලා යමන් යමන් බං මේ වාහනේ යන්න පුළුවන්. වැරෙයි බං යමන් මේ මෙතනින් බැහැලා යමන් බං යන් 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 පීනපන් අයියෝ මාළුවෙක් වගේ නටනවා බං. යමන් සූ. I saw speed shoo. Yeah bro. Oh so. අඩෝ මයික් එක හරි. මේ මොටර්සයිකල් ගෙනත් දන්නේ නෑ. දැන් What? What the fuck? අඩෝ මේ මේක යන්න නේද? මේක හරි හරි ආ අටෝ තව දෙයක්. යුපි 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 අම්බෝ වන් ඒ රියල් ලයිෆ් නෑ. ඇයි මට මෙහෙම වෙන්නේ? රියල් ලයිෆ් එකේ එහෙම වුණොත් මොකද වෙන්නේ? ඒ අම්බෝ වන්. දාහක හොල්මන් මං දැන් දාන ගේම් එකත් එහෙම සුපිරි ගේම් එකක්. ඒක රියල් ලයිෆ් එකේ වුණොත් ඒක ෆ්‍රෙන්ඩ්ස් මං ඒක දානවාට මං යටින් ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ඒකේ ගේම් එකේ නම දාන්න මං ලින්ක් එක මං දන්නේ නෑ තාම. මං බයි කරේ නෑ ඒක. ඒක බයි කරලා ඒක ක්‍රැක් එකක් තියෙනවා නම් ෆ්‍රී දාගන්න පුළුවන්. ඔයාලට නම් බයි කරලා ගන්නත් පුළුවන්. සුපිරි ගේම් එක ඉතින්. මැරියා මැරියා. ආ ෆ්‍රෙන්ඩ්ස් අනික මේ ඒ ගේම් මේ මගේ GTA 5 නෙමෙයි. ඒ ගේම් එක ඔයාලට පුළුවන් මේ කියන්නේ ග්‍රැෆික් කාඩ් එකක් ඕනෙම නෑ ඒකට. මේ ප්‍රොසෙසරේ මේ තියෙනවා ඔයාලා දන්නවනේ ප්‍රොසෙසරේ තියෙන මේ i5 ඒ තියෙනවනේ ඔය ග්‍රැෆික් ටික. ඒකේ තියෙන ග්‍රැෆික් වලින් ඒ ගේම් එක ගහන්න පුළුවන්. අවුලක් නැතුව ගහන්න පුළුවන් ෂේප්. GG card එකක් දාලා ගහන්න පුළුවන්. එහෙම ගහන්න පුළුවන් ෆ්‍රෙන්ඩ්ස්. ඔව් මම මගේ ඉස්සර ලැප් එකේ ගහන්න බැලුවා. මගේ ලැප් එක කෑවා. ඒකයි ප්‍රශ්නේ. ඒකයි උනේ. ඒ යම්ට එකක් සුපිරිනේ ඉස්සෙල්ලා දාපු. ඒ අම්මේ අම්මෝ ආ මම මම පොලිස් වාහනේ උඩින් බය. ආ හරිනේ අමාරු. කරගත්ත නේද හොඳ වැඩ. හරි. ඒ අඩෝ what the fuck. Subscribe කරලා like කරලා තියාගෙන අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි..